පුතේ අද අපි මෙතනදී කතා කරන්නේ අපේ ශ්‍රම පිරිවැය යටතේ අවසන් මාතෘකාව වන වැටුප් ලේඛන පිළියෙල කිරීම. පුතේ ඔයගොල්ලෝ දන්නවා වැටුප් ලේඛනය පිළියෙල කරන්න අපිට ගිණුම් කරනේ දෙවන කොටසේ අපිට ගානක් විදියට මේක අහන්න පුළුවන් කොටසක්. ඉතින් පුතේ මොකක්ද මේ වැටුප් ලේඛනයක් කියන්නේ? මම සරලව මේක කිව්වොත් වැටුප් ලේඛනයක් කියන්නේ යම්කිසි ආයතනයක සේවය නියතු සියලුම සේවකීන්ට අදාළ වැටුප් තොරතුරු ඇතුළත් පත්‍රිකාවක් අපි හඳුන්වනවා වැටුප් ලේඛනය කියලා. එතකොට මේකේ විවිධ වූ සංරචකයන් පවතිනවා පුතේ. අපි ඒවා ඉස්සරහට කතා කරගෙන යමු. එතකොට මේ වැටුප් ලේඛනය කොයි තැනේදීද හදන්නේ? කොතනදීද අපි මේක පිළියෙල කරන්නේ? ඒක ගැන අවබෝධයක් ගත්තොත් පුතේ මම පොඩි ඩයග්‍රෑම් එකකින් ඒක පැහැදිලි කරන්නම්. පුතාට පැහැදිලි ඇති මම මේක කෙලින්ම ඇඳලා තිබ්බේ මේක ඉක්මනට අපිට පොඩි සරල අවබෝධයක් ගන්න අවශ්‍ය නිසා මෙතනදී තියෙන අපි පටන් ගන්න කරන්නේ පුතේ ශ්‍රමය පිළිබඳ වාර්තා. මොනවද පුතේ මේ ශ්‍රමය පිළිබඳ වාර්තා කියන්නේ? මුලින්ම කියනවා නම් පුතේ මම කිව්වා මේ වැටුප් ලේඛනයේ ඇතුලේ විවිධ වූ සංරචක තියෙනවා. අපි කෙටියෙන් ගත්තොත් ඔයගොල්ලෝ දන්නවා මූලික වැටුප. මූලික වැටුපට එකතු කිරීම ඇතුළත් වෙනවා. මොනවාද මේ එකතු කිරීම? දීමනා වගේ දේවල්. ඒ වගේම එතනදී මූලික වැටුපයි ඒ දීමනා කියන දේවල් සියල්ලම එකතු වෙලා හැදෙනවා පුතේ දල වැටුප කියන කොටස. ඒ දල වැටුපෙන් තමයි පුතේ සේවකයාගේ පැත්තෙන් සිදුවන අඩු කිරීම සියල්ලම අඩු කරගන්නේ. එතකොට එතනදී විවිධ වූ අඩු කිරීම ඇති වෙන්න පුළුවන්. ඒක ආයතන අණුව වෙනස් වෙනවා. ඒ වගේම ඒ අඩු කිරීම වලින් පස්සේ අපි සේවකයාගේ අතට දෙන නැත්නම් සේවකයා ගෙදර ගෙනියන්නේ සුද්ධ වැටුප. ඊට අමතරව සේවකයා වෙනුවෙන් ආයතනයේ විසින් දායක වන අරමුදල් දෙකක් සම්බන්ධව අපි මෙතනදී කතා කරනවා. එතකොට ඔය කියන සියලුම අංගයන් මෙතන ඇතුළත් වෙනවා. එතකොට මේ ශ්‍රමය පිළිබඳ වාර්තා ගැන කතා කරොත් පුතේ අපි දන්නවා සේවකයෙක්ට අදාළ මූලික වැටුප. අපි ඉංග්‍රීසි වලින් කියනවා නම් පුතේ ඔයගොල්ලෝ අහලා තියෙනවා බේසික් සැලරි එක. අපි ආයතනයකට ඇතුළත් වෙද්දී ඒගොල්ලෝ අපිව ඉන්ටර්විව් කරලා අපිව සිලෙක්ට් කරගෙන ඊළඟට ඒගොල්ලෝ අපිව දැනුවත් කරනවා අපේ සැලරි එක සම්බන්ධව අපේ වැටුප සම්බන්ධව. එතනදී ඒගොල්ලෝ මූලික වශයෙන් අපිට කියනවා අපේ මූලික වැටුප නැත්නම් බේසික් සැලරි එක මෙච්චරයි කියලා. පුතේ එතකොට අපිට මේ ශ්‍රමය පිළිබඳ වාර්තා ගත්තොත් අපි ආයතනයකට ඇතුල් වීමේදී එතනදී අපිට ලබා දෙන පත්වීමේ ලියවිලි සහ ඊට අමතරව වැටුප් වාර්තා තුලින් අපිට ඒ තොරතුරු ගන්න පුළුවන්. ඊට අමතරව දීමනා පිළිබඳ තොරතුරු කළමනාකරුවන් විවිධ වූ අවස්ථාවල විවිධ තීරණ ගනිද්දී රැස්වීම් සාකච්ඡා සිදු කරනවා. අන්න ඒ වගේ තැන්වලදී පිළියෙල කරන වාර්තා වලින් අපිට ඒ සම්බන්ධව තොරතුරු ගන්න පුළුවන්. ඊට අමතරව අතිකාල දීමනා අපි කලින් වීඩියෝ එකේදී පැහැදිලි කරා පුතේ අතිකාල දීමනා ගැන. එතකොට අතිකාල දීමනා වලට වෙනම වාර්තා පිළියෙල වීමක් සිදු කරන අතිකාල ලේඛනයක් විදියට. ඊට අමතරව ව්‍යවස්ථාපිත වාර්තා. ඔයගොල්ලෝ දන්නවා පුතේ මෙතනදී අපි වැටුප් සම්බන්ධව කතා කරද්දී EPF සහ ETF සේවක අර්ථ සාධක අරමුදල් සහ සේවක භාරකාර අරමුදල් සම්බන්ධව. පුතේ එතකොට එතනදී අපිට බලපාන අපේ ව්‍යවස්ථාපිත වාර්තා සම්බන්ධව. මොකද ඒක
පාර්ලිමේන්තු පනතක් ඔස්සේ සම්මත වීමෙන් ඇතිවන්නා වූ දායක අරමුදල. හරිද? එතනදී සේවකයා සහ සේව්‍යා කියන්නේ අපේ ආයතනය ඒට සම්බන්ධ වෙනවා. ඔය කියන වාර්තා මේ ශ්‍රමය පිළිබඳ ඔය කියපු වාර්තා වලින් තමයි පුතේ අපි තොරතුරු ලබා ගන්නේ මේ වැටුප් ලේඛනය පිළියෙල කරද්දී. එතකොට මේ වැටුප් ලේඛනය පිළියෙල කරද්දී මේ ශ්‍රමය පිළිබඳ වාර්තා ටික සපයනවා පුතේ අපේ පිරිවැය ගිණුම් කරන අංශයට. පුතාලා දන්නවා මේ වෙද්දී පිරිවැය ගිණුම් කරන්නේ කියන්නේ කළමනාකරන ගිණුම් කරන්නේ වැඩිමහල් දරුවා කිව්වොත් මම නිවැරදි. හරිද? එයා තමයි එතන මේන් කැරක්ටර් එකක් විදියට අපේ කළමනාකරන ගිණුම් කරන ඇතුලේ ඉන්නේ. එතකොට අපේ මේ ශ්‍රමය පිළිබඳ වාර්තා ටික පිරිවැය ගිණුම් කරන අංශයට සැපෙවුවා. පිරිවැය ගිණුම් කරන අංශය තුලින් ඒක සපයනවා පුතේ වැටුප් පාලන අංශයට. පුතේ මේ වැටුප් පාලන අංශය ගැන කතා කරොත් එතනදී තමයි පුතේ අපේ වැටුප් පිළියෙල කිරීම සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ කෙටියෙන් කියනවා නම් පුතේ අපේ වැටුප් ලේඛනය පිළියෙල වෙන්නේ වැටුප් පාලන අංශය මගින්. එතකොට අපි දන්නවා පුතේ කළමනාකරන ගිණුම් කරනයයි පිරිවැය ගිණුම් කරනයයි මූල්‍ය ගිණුම් කරනයයි කියන මේ තුන් දෙනා අතරේ තොරතුරු හුවමාරු වීමක් සිද්ධ වෙනවා කියලා. එතකොට වැටුප කියන්නේ ආයතනයක ප්‍රධානතම වියදම. සේවකයා වෙනුවෙන් දරන ප්‍රධානතම වියදම. එතකොට පුතේ අපිට මූල්‍ය ගිණුම් කරන්නේදී ලාභය ගණනය කරද්දී ඒ වැටුප් කියන වියදම සම්බන්ධ තොරතුරු මූල්‍ය ගිණුම් කරන අංශයට වැදගත් වෙනවා. ඇයි ඒ පුතේ? ගිණුම් තැබීමට ඒ කියන්නේ අපිට ලාභය සම්බන්ධ ගනුදෙනු වලට ලාභය ගණනය කරන්නේ ඒ කියන තොරතුරු ටික අවශ්‍ය වෙනවා. එහෙනම් පිරිවැය ගිණුම් කරන අංශයෙන් වැටුප් පාලන අංශය කියන තැනේදී අපේ වැටුප් ලේඛනය හැදෙනවා. අන්නේ වැටුප් ලේඛනයේ තොරතුරු අපි මූල්‍ය ගිණුම් කරන අංශයත් එක්ක හුවමාරු කරගන්නවා. ඒ මොකටද? අපිට ලාභය ගණනය කරද්දී ඒ තොරතුරු අපිට වැදගත් වන නිසා, අවශ්‍ය වන නිසා. ඉතින් මේක තමයි අපේ බෑග්ග්‍රවුන්ඩ් එක. හරිද? අපේ පසුබිම වෙන්නේ වැටුප් ලේඛනය සම්බන්ධ මේක. එතකොට පුතේ මම ඊළඟට ගන්නවා මේ වැටුප් ලේඛනයේ ආකෘතිය. පුතේ වැටුප් ලේඛනයේ ආකෘතිය හරිම සරලයි. මේක ඉතින් කටපාඩම් කරගන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයගොල්ලෝ විභාගෙට යන්න කලින් ගණනය කිරීම, පාසලෙන් අමතර පන්ති වලින් ගන්න දැනුමෙන් සහ ඔයගොල්ලෝ ගෙදරදී කරන වැඩ කටයුතුත් එක්ක අපි ගණන් කරන්න තමයි පුතේ ඕනම දෙයක් අපිට ඒක පුහුණුවක් වෙන්නේ. ඒක හොඳට මතක තියාගන්න. එතකොට මේවා අමුතුවෙන් මේ ආකෘති ඔළුවේ තියාගන්න මතක තියාගන්න ඒ අවශ්‍යතාවයක් නැහැ. තමන් ඒ ගානක් එක දිගට නියැලෙද්දී මේක ඉබේම වගේ ආකෘතිය ඔළුවේ රැඳෙනවා. ඉතින් මුලින්ම කිව්වොත් සේවක අංකය, සේවකයාගේ නම, මූලික වැටුප කියන්නේ මම කියපු අර බේසික් සැලරි එක අපි ආයතනයකට ජොයින් වෙද්දී ඒකෙන් අපිව සිලෙක්ට් වුණාට පස්සේ අපිට දෙන මූලික වශයෙන් දෙන වැටුප සම්බන්ධ තොරතුරු. ඊළඟට ඉපැයීම්. පුතේ ඉපැයීම් කියන්නේ අර මූලික වැටුපට එකතු වන දේවල්. ඒ කියන්නේ ආයතනයේ විසින් සේවකයා වෙනුවෙන් ලබා දෙන වෙනත් දේවල්. එතකොට මේක ආයතනයෙන් ආයතනයට වෙනස් වෙනවා. මේක ස්ථිරයි කියලා නැහැ. සමහර ආයතනවල අතිකාල දීමනා දෙන්නේත් නැහැ. සමහර ආයතනවල දෙනවා. ඊළඟට ප්‍රසාද දීමනා කියයි, ඊළඟට ජීවන දීමනා කියයි, ඊළඟට ප්‍රවාහන දීමනා කියයි, ඊළඟට අපිට දුෂ්කර දීමනා කියයි. ඔය වගේ ආයතනයේ අනුව මේ කියන ඉපැයීම් ටික වෙනස් වෙනවා පුතේ. ඉතින් ඔයගලගේ ගානේදී ගානේ කියවුවම ඔයගොල්ලෝ දන්නවා ඔයගලගේ ආකෘතියට මොනවද මෙතන ඉපැයීම් විදියට ගත යුත්තේ කියලා.
හරිද? මේ උදාහරණ කිහිපයක් තමයි දීලා තියෙන්නේ. එතකොට පුතේ මේ ඉපැයීම් කොලම් එක ඔයගලගේ ගාන මත එක වෙනස් වෙනවා. ඊළඟට පුතේ මේ මූලික වැටුපයි ඊළඟට මේ ඉපැයීම් කියන කොටසයි දෙකේම එකතුවෙන් අපිට හැදෙනවා පුතේ කාවද? දල වැටුප කියන කොටස. දල වැටුප. මූලික වැටුප ධන ඉපැයීම් දල වැටුප. එතකොට දල වැටුප ගැන මෙතන අපිට විස්තර ටික ඇතුළත් වෙනවා සියලුම සේවකීන්ට සම්බන්ධව. අන්නේ දල වැටුපෙන් තමයි පුතේ සේවකයාගේ පැත්තෙන් අඩු කරන සියලුම අඩු කිරීම් ටික අඩු කරගෙන යන්නේ. සේවකයාගේ පැත්තෙන්. අපි උදාහරණයක් ගත්තොත් පුතේ සේවකයා ආයතනය තුල සමිතියකට නැත්නම් සංවිධානයකට සම්බන්ධ වෙලා ඉන්නවා නම් අන්න එතනදී සමාජික මුදල් අඩු කරගන්නවා නැත්නම් ඒ සමිතියට අදාළව වෙනත් කටයුතු වල මොනවා හරි වියදම් අඩු කර ගැනීම සිද්ධ වෙනවා. ඊට අමතරව සේවකයා ආයතනයෙන් ණයක් ලබාගෙන තියෙනවා නම් පුතේ අන්න ඒ ණය අපි අඩු කරගන්නවා ණය වාරික වශයෙන් මාසෙන් මාස. ඊට අමතරව පුතේ අපි දන්නවා සේවක EPF එක. හරිද? අපි මේ සේවක EPF කියන්නේ EPF සහ ETF අපි පොඩ්ඩක් වැඩි දුර වෙනම කතා කරනවා. දැනට ඔයගොල්ලෝ අවබෝධයක් ඇති කියලා මම හිතනවා. හරිද? ඒක අපි EPF සහ ETF ගැලපීම අපි වෙනම එක සාකච්ඡා කරමු ඉදිරියේදී. එතකොට සේවකයාගේ පැත්තෙනුත් මේ කියන සේවක අර්ථ සාධක අරමුදල වෙනුවෙන් යම්කිසි කොටසක් සේවකයාත් ඒ වෙනුවෙන් දරනවා. හරිද? එතකොට මේ කියන අඩු කිරීම ඇති වෙන්න පුළුවන්. ඉතින් පුතේ අර මම ඉපැයීම් කොටස කිව්වා වගේ තමයි පුතේ අඩු කිරීමුත් ආයතනයේ මත වෙනස් වෙනවා. එතකොට පුතාලගේ ගාන ඇතුලේ කොයි විදිහේ අඩු කිරීමද තියෙන්නේ කියලා සලකලා ඒ අඩු කිරීම ටික ඒ විදිහට මේ කොලම් එක වෙනස් කරගන්න පුළුවන්. හරිද? එතකොට පුතේ මේ දල වැටුපෙන් මේ සියලුම අඩු කිරීම අඩු වුණාට පස්සේ සේවකයා ගෙදර ගෙනියන කොටස තමයි අපි හඳුන්වන්නේ සුද්ධ වැටුප කියලා. සුද්ධ වැටුප කියලා. හරිම සරලයි. ඊට අමතරව පුතේ අවසානයේ මෙතන කොලම්ස් දෙකක් තියෙනවා. උඩ මාතෘකාව සේව්‍ය EPF එකයි ETF එකයි. මම කියවුවානේ ආයතනයේ විසිනුත් සේවකයා වෙනුවෙන් දායක අරමුදල් දෙකකට සම්බන්ධ වෙනවා. ඉතින් මේ වෙද්දී ඔයගොල්ලෝ අහලා තියෙනවා සේවක EPF එකට සහ සේවක භාරකාර අරමුදලට. EPF කියන්නේ අර්ථ සාධක අරමුදල, ETF කියන්නේ භාරකාර අරමුදල. එතකොට සේව්‍ය කියලා හඳුන්වන්නේ පුතේ ආයතනය. සේවකයා වැඩ කරන ආයතනය. එතකොට වැඩ කරන ආයතනය සේවකයා වෙනුවෙන් මේ කියන අරමුදල් දෙකට දායක වීම සිද්ධ වෙනවා. එහෙනම් පුතේ මේක තමයි ආකෘතිය. ආකෘතිය අනුව මට කියන්න තියෙන්නේ මෙන්න මේ කොලම් එක සහ අඩු කිරීම කොලම් එක. ඉපැයීම් සහ අඩු කිරීම කොලම් එක ගාන මත වෙනස් වෙනවා. එතකොට මෙතනදී තීරු ගාන අනුව වෙනස් වෙනවා. හරි. එතකොට මේක තමයි පුතේ ආකෘතිය මට පෙන්වන්න තියෙන්නේ. ඊළඟට අපි කතා කරමු පුතේ මේ වැටුප් ලේඛනය මේ විදිහට විස්තර ටික දුන්නම අපිට තියෙන මේක ෆිල් කරගෙන යන්න. දැන් මේක අවසානයෙන් පස්සේ ඊළඟ වීඩියෝ එක හරහා මම පොඩි ගානක් ඕගොල්ලොත් එක්ක කතා කරනවා වැටුප් ලේඛනය සම්බන්ධව අපෙන් පහුගිය ප්‍රශ්න පත්‍රයක් අරගෙන ඒ ප්‍රශ්නයකට අදාළව මම මේක කතා කරනවා පුතේ. හරිද? එතකොට පැහැදිලි වෙයි කොහොමද වැටුප් ලේඛනයට අදාළව මෙතෙක් අහලා තියෙන A-level ප්‍රශ්නයක් කොයි විදියටද ළමයිගෙන් අහන්නේ? කොහොමද ඒක කරන්නේ? එතකොට අපි මේ කියන තොරතුරු ටික හසුරුව ගන්නේ කොහොමද කියන දේ එතනදී යම් අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මට කියන්න දෙන්නේ මෙහෙමයි. එක ගානකින් අපිට හැම දෙයක්ම තීරණය කරන්න බෑ පුතේ. ඒ හින්දා තමයි අපිට අවබෝධය වැදගත් වෙන්නේ කියන්නේ. කියන්නේ අපිට ගණන් කටපාඩම් කරන්න බෑනේ.
ගණන් කියන දේ කටපාඩම් කරන්න බෑ. මූලිකවම දේ තමයි අපි ගාණක් කරන්න. ගාණක් කොයි පැත්තෙන් හැව්වත් අපිට පුළුවන් වෙන්න ඕනේ අවබෝධය ඇතුව ඒ ගාණ කිරීමේ හැකියාව වර්ධනය කරගන්න. ඉතින් ඒකට තමයි පුතේ අපි හැම වෙලාවෙම තියරි දැනුමත් එක්ක හැම වෙලාවෙම ගණන් වලට පුහුණු වෙන්න ඕනේ. හරිද? දැන් අපි සරල උදාහරණයක් ගත්තොත් පුතේ ක්‍රිකට් ගහන ක්‍රිකටර් කෙනෙක්ට එයාට දක්ෂතාවය ඇඟ ඇතුලෙන් තිබ්බ පමණින් එයාට පිට්ටනියකට බැහැලා එකපාරට සෙල්ලම් කරන්න බෑනේ පුතේ. එයාට මූලික වශයෙන් එයාට අවශ්‍ය වෙනවා ඒ ක්‍රිකට් සම්බන්ධ පුහුණු වීම. එතකොට ඒකට පුහුණු වෙලා තමයි ඉස්සරහට යන්න ඕනේ. මොන දක්ෂයෙක් වුණත් කොයි විදිහේ හැකියාවක් තිබ්බත් උපතෙන් තිබ්බත් පුතේ පුහුණුව කියන දේ ඉතාමත් වැදගත් අපේ ජීවිතයට. තේරුණාද? ඉතින් ඒ නිසා තමයි accounting කියන්නේ ඒ වගේ subject එකක්. හරිද? හරි. අපි ඊළඟට කතා කරමු පුතේ මේ වැටුප් ලේඛනයේ මේ කියන අයිතම කොයි විදියට අපිට ගිණුම් තැබීම කරන්න පුළුවන්ද කියලා. කොයි විදියටද ගිණුම් තබන්නේ කියලා. අර මං කිව්වේ අපි මේ වැටුප් ලේඛනය පිළියෙල කරලා ඒක අපි තොරතුරක් විදියට ලබා දෙනවා කාටද? මූල්‍ය ගිණුම් කරන අංශයට. අන්නේ මූල්‍ය ගිණුම් කරන අංශයෙන් ගිණුම් තැබීම සිද්ධ කරනවා මොකක් වෙනුවෙන්ද? ලාභය ගණනය කිරීම වෙනුවෙන්. එහෙනම් පුතේ ගිණුම් තැබීම කොහොමද කරන්නේ? අපේ ද්විත්ව සටහන් මූල ධර්මයක් එක්ක තමයි මේක කතා කරන්න ඕනේ. එතකොට පුතේ මට මුලින්ම කියන්න ඕනේ අපි ගිණුම් තැබීම ආරම්භ කරන්නේ කොතනින්ද කියන එක. පුතේ අපි ගිණුම් තැබීම ආරම්භ කරන්නේ දල වැටුපේ ඉඳන්. හරිද? ගිණුම් තැබීම ආරම්භ කරන්නේ දල වැටුපේ ඉඳන්. එතකොට මොකද දල වැටුපේ ඉඳන් තමයි අපිට වැදගත් වෙන්නේ. මොකද මූලික වැටුපයි ඉපැයීම එකතු වෙලා දල වැටුප හැදෙන්නේ. එතකොට කෙලින්ම දල වැටුපේ ඉඳන් තමයි අපි මේක ආරම්භ කිරීම සිද්ධ වෙන්නේ. එතකොට ගිණුම් තැබීමේ පළවෙනි ද්විත්ව සටහන අදාළ වෙන්නේ දල වැටුප සටහන් කිරීමට අදාළ ද්විත්ව සටහන. ඊළඟ ද්විත්ව සටහන හැදෙන්නේ අඩු කිරීම සම්බන්ධ ද්විත්ව සටහන. අඩු කිරීම කොයි ආකාරයෙන්ද අපි සටහන් කරන්නේ කියන එක. ඊළඟ ද්විත්ව සටහන හැදෙන්නේ පුතේ ශුද්ධ වැටුප සම්බන්ධ ද්විත්ව සටහන. ඊළඟ ද්විත්ව සටහන හැදෙන්නේ ආයතනය විසින් සේවකයා වෙනුවෙන් දායක වන අරමුදල් දෙක සඳහා. එකක් තමයි EPF දායකය සහ ETF දායකය. එතකොට මෙතනදී EPF එක කොහොමද ගිණුම් ගත කරන්නේ? සේවකයා වෙනුවෙන් ආයතනය දායක වන ETF එක කොහොමද ගිණුම් ගත කරන්නේ? එහෙනම් පුතේ මම නම්බර්ස් දාලා තියෙනවා. එහෙනම් ඇත්තටම ද්විත්ව සටහන් පහ පිළිබඳව ඕගොල්ලෝ අවබෝධයෙන් ඉන්න ඕනේ. එතකොට මේක ඇත්තටම වැදගත් වෙන්නේ ඔයාගේ මූල්‍ය ගිණුම් කරන පාඩමේදී. මොකද මේ අපි මේ කියන මේ EPF සහ ETF විශේෂයෙන්ම මේ වැටුප් සම්බන්ධ ගිණුම්ගත කිරීම අපි නැවත මූල්‍ය ගිණුම් කරන පාඩමේදීත් අපි කතා කරනවා ගැළපීම් යටතේ. ඉතින් ඒ නිසා තමයි මේ කොටස වැදගත් වෙන්නේ පුතේ. හරිද? හරි. අපි ඊළඟට එහෙනම් ඒකට බලලා ඒක කොයි විදිහටද කරන්නේ කියලා. හරි. පුතේ මම මේ විදිහට ලියලා තියෙන්නේ මට වැඩි දුර ඔයගලන්ට පැහැදිලි කරන්න ඕන නිසා. හරිද? මම එකෙන් එකට ලස්සනට පැහැදිලි කරන්න. දැන් පුතාලාට පැහැදිලි අපි වැටුප් සම්බන්ධව ගිණුම් තැබීම ආරම්භ කරන්නේ දල වැටුපේ ඉඳන්. ඒතර දල වැටුප කොයි විදිහටද හැදෙන්නේ කියන එක මම මෙතන ලස්සනට පෙන්නලා තියෙනවා. මූලික වැටුප ධන ඉපැයීම්. එතකොට ඉපැයීම් මොනවද කියලා මේ වෙද්දී ඔයගොල්ලෝ දන්නවා. එකතු කිරීම. එතකොට කෙටියෙන් කිව්වොත් පුතේ දීමනා කියන දේ.
හරිද? හරි. පුතේ දල වැටුපට අදාළ ද්විත්ව සටහන හැදෙන්නේ මම ඉස්සෙල්ලා කියලා ඉන්නම් ඊළඟට මම පැහැදිලි කරන්නම් කොයි විදියටද මේක යන්නේ කියලා. මෙතනදී දල වැටුපට අදාළ ද්විත්ව සටහන හැදෙන්නේ වැටුප් හා වේතන ගිණුම හර. බැර වෙනවා පුතේ අපි දන්නවා ඕනම ගනුදෙනුවකට හා සිද්ධියකට අදාළව ද්විත්ව බලපෑමක් තියෙනවා. ඒ තුලින් ද්විත්ව සටහන හැදෙනවා ගිණුම් දෙකකට අදාළව. ඒ කියන්නේ හර සහ බැර සටහන. එතකොට හර සටහන යනවා වැටුප් හා වේතන ගිණුම්. බැර සටහන යනවා පුතේ වැටුප් හා වේතන පාලන ගිණුම. පුතේ වචනයක් එතෙන්ට සම්බන්ධ වෙනවා පාලන ගිණුම. හරි මම මේක මේ විදියට ගන්නවා. පුතේ අපි ද්විත්ව සටහන උනේ වැටුප් හා වේතන ගිණුම හර. වැටුප් හා වේතන මම මෙතෙන්ට දානවා වියදම් ගිණුම හර. පුතේ මේ වියදම් කැල්ල තියෙන්න ඕනේ කියලා එකක් නැහැ. හැබැයි ඔයගොල්ලෝ අවබෝධයෙන් තියාගන්න වැටුප් හා වේතන ගිණුම කියන්නේ අපේ ව්‍යාපාරයට වියදම් ගිණුම. වියදම් ගිණුම. පුතේ අපි දන්නවා සේවකයා වෙනුවෙන් ආයතනය දරන විශාලතම වියදම තමයි සේවකීන්ට ගෙවන වැටුප. එහෙනම් පුතේ සේවකයා වෙනුවෙන් දරන මේ වියදම ජනනය වීමක් සිද්ධ වෙනවා. ඒ කියන්නේ වියදම් වැඩිවීමක් සිද්ධ වෙනවා. අන්න ඒ නිසා පුතේ අපි වියදම් වැඩිවීම හර විදියට සටහන් කරනවා. ඔයගොල්ලෝ මේ වෙද්දී ඒ සම්බන්ධව හොඳ අවබෝධයකින් ඉන්නවා. වියදම් වැඩිවීම හර, වියදම් අඩුවීම බැර, වත්කම් වැඩිවීම හර, වත්කම් අඩුවීම බැර. ඔය විදියට අපේ ගිණුම් කරන මූලිකාංග පහට වන බලපෑම අඩුවීමේ සහ වැඩිවීමේ බලපෑම මේ වෙද්දී හොඳ අවබෝධයකින් ඉන්නවා කියන දේ මම දන්නවා. හරිද? ඉතින් මම ඒවා ගැන එක්ස්ප්ලেইন කරන්න යන්නේ නැහැ. ඉතින් හරිම සරලයි. එහෙනම් පුතේ ඇයි අපේ දල වැටුප හැදුනේ කොහොමද? මූලික වැටුප දන ඉපයීම් කියන කොටස. පුතේ මූලික වැටුපයි ඉපයීම් කියන කොටසයි ආයතනය විසින් සේවකයා වෙනුවෙන් ලබා දෙන දේවල්. ඉතින් ඔය දෙකම ආයතනයට වියදමක්ද නැද්ද? වියදමක්. එහෙනම් මූලික වැටුපයි ඉපයීම් කියන කොටසේ දෙකේම එකතුව තමයි අපි හඳුන්වන්නේ දල වැටුප කියලා. එහෙනම් ආයතනය විසින් සේවකයා වෙනුවෙන් ලබා දෙන ඒක ආයතනයට වියදමක් නිසා වියදම් ජනනය වීමක් මේ අවස්ථාවේදී සිද්ධ වෙනවා. එහෙනම් ඒ නිසා අපේ වියදම් ගිණුම හර කරනවා. වැටුප් හා වේතන ගිණුම කිව්වත් හරි. කැමති නම් වියදම් ගිණුම කියලා දාන්න. හරි. අපි බැර සටහන පෙන්නුවේ වැටුප් හා වේතන පාලන ගිණුම බැර. පුතේ මේක මට මේ ගිණුම ගැන පොඩ්ඩක් ඔයගලන්ට එක්ක කතා කරන්න ඕනේ. එක වචනයයි වෙනස්නේ පාලන. හැබැයි මේ දෙන්න දෙකක් කියන දේ මතක තියාගන්න. දෙකක් නිසානේ ගිණුම් දෙකකට යන්නේ. එතකොට වැටුප් හා වේතන පාලන ගිණුම කියලා කියන්නේ පුතේ මේක ඇත්තටම අතරමැදි ගිණුමක්. අතරමැදි ගිණුමක්. කෙටියෙන් කියනවා නම් පුතේ මේ අතරමැදි ගිණුම අපේ මේ ගනුදෙනු සියල්ලම සටහන් වුණාට පස්සේ මේ ගිණුමේ හරට බැර සමාන වෙලා මේ ගිණුම එතනදී ක්ලෝස්ඩ් වෙලා යනවා. ඒ කියන්නේ එතනදී අපි ඒක ඉබේම හරට බැර සමාන වුණාට පස්සේ පුතේ ගිණුමක් ඉස්සරහට පැවතෙන්නේ නැහනේ. එතනින් ඉවරයි ඒ ගිණුම. ඒකට මේක ඒකයි අපි අතරමැදි ගිණුමක් විදියට
පෙන්නන්නේ. හරිද? ඒ නිසා අපි මේක අර తాවකාලික ගිණුමක් විදියට පෙන්වන්න පුළුවන් අපේ අර වැටුප් සම්බන්ධ ගිණුම්ගත කිරීම කරන තුරු. මොකද ඔක්කොම කරාට පස්සේ ඔයාලට පෙනේ අපි ඊළඟ වීඩියෝ එකෙන් අපි මේ ගානක් හදමු පුතේ. එතකොට පෙනේ මේ වැටුප් හා වේතන ගිණුම අවසානයේ හරට බැර සමාන වෙලා ඒක එතනදී වැහිලා යනවා. හරිද? මේක closed account එකක් විදියට පෙන්නනවා. හරිද? ඒ නිසා තමයි පුතේ අපි වැටුප් හා වේතන පාලන ගිණුම බැර කරනවා එතනදී. හරිද? එතකොට ඕක තමයි දල වැටුප සටහන් කිරීමට අදාළ ද්විත්ව සටහන. ඊළඟට අපි කතා කරනවා පුතේ දල වැටුප ඒ විදිහට කතා කරාට පස්සේ සේවක වැටුපෙන් අඩු කිරීම. සේවක වැටුපෙන් සිදු කරන අඩු කිරීම. පුතේ සේවක වැටුපෙන් සිදු කරන අඩු කිරීම ටිකක් උදාහරණ තුනක් මම අරන් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා සේවක EPF එක. ඊළඟට සේවකයා ව්‍යාපාරයෙන් ණයක් ලබාගෙන තියෙනවා නම් පුතේ අන්න ඒ ණය අඩු කර ගැනීම සිද්ධ වෙනවා. සේවකයා ආයතනයේ සමිති සංවිධාන වලට සම්බන්ධ වෙලා ඉන්නවා නම් ඒ සමාජික මුදල් ඒ සමිති සංවිධාන වල යම්කිසි වියදම් අඩු කර ගැනීම මෙතනදී සිද්ධ වෙනවා. ඒතකොට ඊට අමතරව තව අඩු කිරීම තියෙන්න පුළුවන් පුතේ. හරිද? මේ සාමාන්‍ය උදාහරණ කිහිපයක් තමයි මම මේ ගත්තේ. ඒතර කොහොමද මේ සේවක අඩු කිරීම සිද්ධ වෙන්නේ? ඒකේ ද්විත්ව සටහන යන්නේ පුතේ වැටුප් හා වේතන පාලන ගිණුම හර අදාළ අඩු කිරීම ගිණුම බැර. එතකොට පුතේ අදාළ අඩු කිරීම ගිණුම කිව්වම දැන් සේවක EPF ගත්තොත් ඒක යන්න ඕනේ ඒ අදාළ ගිණුමට. සේවක ණය වාරික අඩු කිරීම ගත්තොත් ඒක යන්න ඕනේ ඒ අදාළ ගිණුමට. මම ඒක එකින් එක පැහැදිලි කරන්නම් බය වෙන්න එපා. හරි. අපි ඉස්සෙල්ලා වගේම ඒකත් අපි අරගෙන ඉමු. පුතේ දැන් අපි ව්‍යාපාරයේ දල වැටුප සටහන් කරා කොයි විදියටද වැටුප් හා වේතන වියදම් ගිණුම හර මොකද වියදම ජනනය වුණා. එතරදී අපි වියදම හඳුනා ගන්නවා. ඒ නිසා වියදම් ගිණුම හර කරා. අපි ඒක බැර සටහන යවනවා පුතේ අපේ අතරමැදි ගිණුමක් වන වැටුප් හා වේතන පාලන ගිණුමට. කලින් කිව්වා වගේ වැටුප් හා වේතන ගිණුම මේ සියලුම ගනුදෙනු ටික වැටුප සම්බන්ධ සියලුම ගිණුම් ගත කිරීම අවසන් වුණාට පස්සේ ඒක එතනදී පිය වෙලා යනවා. ඒක අපි එතනින් ඉවරයි. හරට බැර සමාන වෙනවා. එතකොට පුතේ සේවක අඩු කිරීම. පුතේ සේවක අඩු කිරීම සිද්ධ වෙන්නේ කාගෙන්ද? දල වැටුපෙන්. එහෙනම් පුතේ දල වැටුපෙන් ඒ සේවක අඩු කිරීම සිද්ධ වෙන නිසා අපිට සිද්ධ වෙනවා අපේ හර සටහන යවන්න වැටුප් හා වේතන පාලන ගිණුම. හරි. වැටුප් හා වේතන පාලන ගිණුම හරි. අපේ දල වැටුප බැර කරා පාලන ගිණුමට එතනින් අඩු වෙවි යනවා කියන්නේ පුතේ. එතනදී මොකද වෙන්නේ? අපි මේ පාලන ගිණුම ගැන මම පොඩ්ඩක් කියන්නම්. අර මං කිව්වා වගේ ඒක අතරමැදි ගිණුමක්. අවසානයේදී ඒක අපි පිය වෙලා යනවා හරට බැර සමාන වෙලා. ඇත්තටම පුතේ මේ වැටුප් හා වේතන පාලන ගිණුම කියන්නේ වගකීම් ගිණුම. එතකොට පුතේ අර දල වැටුප කියන්නේ සේවකයා වෙනුවෙන් ගෙවන්න ඕන දෙයක්. ඒ නිසා අපි ඒක తాවකාලිකව යවනවා අර කොතෙන්ටද පාලන ගිණුමේ බැර පැත්තට. ඒ වගේම තමයි පුතේ එතනදී දල වැටුපෙන් සියලුම අඩු කිරීම අඩු කරගෙන අපි යන්න සිද්ධ වෙනවා. එතකොට පුතේ අර වගකීම අඩු කිරීමත් එක්ක මොකද වෙන්නේ? අපේ වගකීම අඩු වෙනවා. අපේ කියන්නේ ආයතනයේ වගකීම අඩු වෙනවා.
එතකොට වැටුප් හා වේතන පාලන ගිණුම හර වෙනවා. හරිද? එතකොට වැටුප් හා වේතන පාලන ගිණුම හර වෙලා අදාළ අඩු කිරීම ගිණුම බැර වෙනවා. දැන් අපි ගමුකෝ මේක එක උදාහරණයක්. සේවක EPF කියන දේ. පුතේ මේ EPF ගැන කතා කරන්න මම වෙනම වීඩියෝ එකක් හරහා පුතාලට පැහැදිලි කරන්නම්. මම දලව මේ ගැන කතා කරන්න. ඔයගොල්ලෝ දන්නවා EPF සහ ETF කියන අරමුදල් දෙක බිහි වෙන්නේ රාජ්‍ය නොවන ව්‍යාපාර සහ semi government. ඒ කියන්නේ භාගයක් government භාගයක් private කියන ආයතනවල සමහරලාට පෙන්ෂන් කියන දෙයක් නෑ පුතේ. මොනවාද? විශ්‍රාම වැටුපක් කියන දෙයක් නෑ. අන්න ඒ නිසා ඒ අදාළ සේවකීන් එම ආයතනයෙන් අස්වෙද්දී හෝ විශ්‍රාම යද්දී හෝ ඒ වෙනුවෙන් එයාට ගෙවන්න ඕනේ යම්කිසි මුදලක් වෙනුවෙන් ඒක අපි මාසෙන් මාස එයා වැඩ කරන කාලය තුල අපි ඒක වෙන් කරගෙන යනවා. එතකොට සේවකයා ඒ වෙනුවෙන් දායක වෙනවා. ඒක තමයි සේවක EPF එක. සේවක අර්ථ සාධක අරමුදල කියන්නේ. මම මේ කෙටියෙන් කියන්නේ පුතේ. හරිද? මොකද මේක වෙනම අපි කතා කරන්න ඕන දෙයක්. මොකද අපිට වෙනම ගැළපිල්ලක් විදියට තියෙන දෙයක්. මම දලව මේක කියන්නේ. එතකොට පුතේ සාමාන්‍යයෙන් මේ සේවක EPF එක ආයතනයෙන් අපි අස්වෙද්දී ආයතනයෙන් අපි රෙසිග්නේෂන් එක දුන්නට පස්සේ හෝ ආයතනින් විශ්‍රාමයක්දී අපේ નિયમિત කාලෙදී අපි විශ්‍රාම යන්න ඕනේ. ඒ අදාළව අපේ ලංකාවේ විදියට සමහර ආයතන අවුරුදු 55න් සමහර ආයතන අවුරුදු 60න් ඒ විදියට කාලය තියෙනවා. එතකොට එතනින් පස්සේ සේවකයාට ජීවත් වෙන්න අවශ්‍ය මුදල තමයි මෙතනදී ඉස්සරහට එන්නේ. එතකොට පුතේ මේක ආයතනයේ විසින් සේවකයා වෙනුවෙන් වෙන් කරනවා. එතකොට ආයතනය විසිනුත් වෙන් කරනවා වගේම ආයතනය සේවකයාගේ පැත්තෙනුත් ඒ කොටසක් අඩු කරගන්න. ඒ කියන්නේ කෙටියෙන් කියනවා නම් පුතේ මේ EPF එක සේවක අර්ථ සාධක අරමුදල සේවකයාගේ පැත්තෙනුත් අඩු කරගන්නවා. ආයතනයේ පැත්තෙනුත් ඒකට දායක වෙනවා. හරිද? එතකොට මේ දෙන්නගෙම මෙයාගේ සැලරි එකකින් යම්කිසි මුදලක් percentage එකක් යනවා. දැන්ට හැටියට 8% ප්‍රමාණයක්. ඒ වගේම තමයි ආයතනයකට දායක වෙනවා 12% ප්‍රමාණයක්. හරිද? ඒතර ආයතනයේ සේවකයාගේ පැත්තෙන් සේවකයාගේ වැටුපෙන් අඩු කරගන්න සේවක EPF එක තමයි අපි දැන් මේ ගිණුම් ගත කරන්න යන්නේ. එතකොට පුතේ මේක තාම සේවකයාට ලැබිලා නැහැ. මම කිව්වා වගේ මේක ආයතනයෙන් අපි ඉවත් වෙද්දී ආයතනයෙන් යද්දි තමයි ඒක අදාළව ගෙවීම කරන්නේ. හැබැයි ආයතනයේ විසිනුත් නෙමෙයි ඒ ගෙවීම කරන්නේ පුතේ. ඒකට අදාළ ලිපි ලේඛන වගේක් තියෙනවා. ඒවා අපි සම්පූර්ණ කළා. ඒක රජයේ විසින් තමයි ඒක ලබා දෙන්නේ. ඉතින් මම මේ හැම එකක්ම මේ process එක ගැන මොකද මේකත් එක්ක කියන්න ගියොත් මට මෙතනදී ලොකු කාලයක් වැය කරන්න වෙනවා. ඒ නිසා EPF එක වෙනම අරගෙන මම මේක පැහැදිලි කරන්නම්. EPF සහ ETF කියන දෙක. හරිද? දැන්ට සරල අවබෝධයක් ගන්න. ඒතර වැටුප් හා වේතන පාලන ගිණුම හර වෙනවා. මොකද අර අපේ වගකීම කියලා පාලන ගිණුමට බැර කරපු එක අඩු කිරීමක් නිසා ඒ වගකීම අඩු වෙද්දී වගකීම් අඩුවීම අපි හර සටහනක් විදියට යවනවා. එතකොට අපි තාම මේක ගෙවලා නැහැ. ඒ නිසා අපි ගෙවිය යුතු EPF ගිණුමට අපි ඒක බැර කරනවා. පුතේ අපි දන්නවා ගෙවිය යුතුයි කියන්නේ තාම ගෙවලා නැහැ කියන්නේ පුතේ ඒක වගකීමක්. මේ අවස්ථාවේදී වගකීම් වැඩිවීම සිද්ධ වෙනවා. වගකීම් වැඩිවීම බැර. හරිද? එහෙනම් පුතේ ඕක තමයි එක අඩු කිරීමක් විදිහට මට පැහැදිලි කරන්න තියෙන්නේ.
මම ඊළඟ අඩු කිරීමට ගන්නවා සේවක ණය වාරික අඩු කිරීම. සේවක ණය වාරික අඩු කිරීම. පුතේ ආයතනය මේ ඉන්නේ සේවකයා ආයතනය විසින් සේවකයාට ණයක් දුන්නම ණයක් ආයතනය විසින් සේවකයාට ණයක් දුන්නම අපි මේ ගිණුම් සටහන් කරන්නේ කාගේ පැත්තෙන්ද? අපි හොඳට මතක තියාගන්න පුතේ අපි accounting කරන්නේ හැම වෙලාවෙම ආයතනයේ පැත්තේ. ඔය හැම වෙලාවෙම ඔයාගේ ඔළුව තියෙන්න ඕනේ මම ආයතනයේ accountant විදියට. එහෙනම් පුතේ ආයතනය සේවකයාට ණයක් දුන්නොත් පුතේ මේක ආයතනයට ලැබෙන්න ඕනේද නැද්ද? ලැබෙන්න ඕනේ. කියන්නේ ලැබිය යුතු ණයක්. ලැබිය යුතු ණයක්. පුතේ ලැබිය යුතුයි කියන්නේ අපි දන්නවා අපිට අනාගතයේදී ඒක ලැබිය යුතු දෙයක් කියන්නේ අපේ ව්‍යාපාරයට ඒක මොකද්ද ඒක වත්කමක්. ව්‍යාපාරයට ඒක වත්කමක්. එහෙනම් පුතේ ලැබිය යුතු ණයක් නිසා එතනදී සේවකයාට ණයක් දුන්න ගමන්ම අපේ ලැබිය යුතු ණය ප්‍රමාණය වැඩි වෙනවා. ඒ කියන්නේ අපේ වත්කම් වැඩිවීමක් සිද්ධ වෙනවා. පැහැදිලිද? වත්කම් වැඩිවීමක් සිද්ධ වෙනවා. එතකොට අපි මේක ණය දෙන අවස්ථාවේ දිත්‍ර සටහන ගත්තොත් ණය දෙන අවස්ථාවේ ආයතනයේ විසින් සේවකයාට ණයක් දෙන අවස්ථාවේ දිත්‍ර සටහන ගත්තොත් ලැබිය යුතු ණය ගිණුම හර වෙනවා. ගිණුම හර වෙනවා. ඇයි ඒ වත්කම් වැඩිවීමක් උන නිසා වත්කම් වැඩිවීම හර. අපි මුදලින්නේ දෙන්නේ ව්‍යාපාරයේ මුදල් වලින් අපි සේවකයාට ණය දෙන්නේ. අපේ ව්‍යාපාරයේ මුදල් මොකද වෙන්නේ? අඩු වෙනවා. මුදල් පාලන ගිණුම බැර වෙනවා. මුදල් අඩු වෙනවා කියන්නේ පුතේ මුදල් කියන්නේ ව්‍යාපාරයට වත්කම අඩුවීම බැර. ඒවා මේ වෙද්දි දන්න. එතකොට මම මේ පෙන්වුවේ පුතේ ආයතනය සේවකයාට ණයක් දෙන අවස්ථාවේ ඇතිවන දිත්‍ර සටහන. දැන් අපි බලමු දැන් මේක ණය ගත්තට පස්සේ ඊළඟ මාසේ ඉඳන් ආයතනය ඒක වාරික වශයෙන් මොකද කරන්නේ? අඩු කරගෙන යනවා. එහෙනම් පුතේ ඒක කොයි විදියටද යන්නේ? කොහොමද දිත්‍ර සටහන වෙන්නේ කියන දේ පැහැදිලි කරොත් සේවකයාගේ අඩු කිරීමක් වශයෙන් අපි මුලින්ම වැටුප් හා වේතන පාලන ගිණුම හර කරනවා. පාලන ගිණුම හර කරනවා. මොකද අඩු කිරීම අපේ පාලන ගිණුමේ හර කරලා පෙන්නන අර වගකීම අඩු වෙන නිසා වගකීම අඩුවීම හර. අපි ඊළඟට බැර කරන්නේ කොහෙටද පුතේ? ලැබුණම් ණය දුන්නම ලැබිය යුතු ණය ගිණුම මොකද උනේ? හර වුණා. එහෙනම් පුතේ අපි මාසෙන් මාසෙ මේ ලැබිය යුතු ණය ප්‍රමාණය සේවකයාගේ වැටුපෙන් කපා ගන්නවා කියන්නේ අපිට ලැබෙන්න ඕන මුදලත් එන්න අඩු වෙනවා මිස වැඩි වෙන්නේ නැහනේ. එහෙනම් පුතේ ලැබිය යුතු ණය ගිණුම හර වෙච්ච එක අඩු කරගෙන යනවා කියන්නේ බැර වෙවි යනවා. කියන්නේ මුදල අඩු වෙවි යනවා. කියන්නේ ලැබිය යුතු ණය කොටස එන්න අඩු වෙනවා කියන්නේ වත්කම් අඩු වෙනවා. වත්කම් අඩු වීම බැර වෙනවා. එහෙනම් ලැබිය යුතු ණය ගිණුම බැර. ලැබිය යුතු ණය ගිණුම බැර.
නෝක තමයි පුතේ හරිම තියරි එක. ඒ කියන්නේ මේක ඔළුවේ තියාගන්න. එතකොට තේරෙනවා කොහොමද ඒක අනිත් පැත්ත සිද්ධ වෙන්නේ කියලා. හරිම සරලයි. ඉතින් ওই විදිහට තමයි අපේ ඊළඟ අඩු කිරීමට මම පෙන්නලා තියෙන සමිති සංවිධාන ගෙවීම්. එතකොටත් ඒ අදාළව වැටු භාවේතන පාලන ගිණුම හර කරා සුබ සාධන සමිති වියදම් ගිණුම බැර කරනවා. මොකද මේ වියදම අපි ගෙවනවා කියන්නේ වියදම් අඩුවීමක් නේ වියදම් අඩුවීම බැර. ඔය විදිහට පුතේ අපි මේක පෙන්නගෙන යනවා. එහෙනම් පුතේ අපි දල වැටුප සටහන් කිරීමට අදාළ දිත්‍ර සටහන, සේවක වැටුපෙන් සිදු කරන අඩු කිරීම වලට අදාළ දිත්‍ර සටහන් වෙනම පැහැදිලි කරගත්තා. ඊළඟට කතා කරමු පුතේ දල වැටුපෙන් අඩු කිරීම සියල්ල අඩු වුණාට පස්සේ සේවකයා ගෙදර ගෙන යන්නේ මොන වැටුපද? ශුද්ධ වැටුප. එහෙනම් ශුද්ධ වැටුප කොහොමද සටහන් වෙන්නේ? මම මෙතන දාලා තිනවා සේවකයා ගෙදර ගෙනියන වැටුප. සේවකයාගේ අතට ලැබෙන වැටුප. පුතේ සේවකයා ගෙදර ගෙනියන වැටුප කියන්නේ අර වගකීම අඩු වෙනවනේ. ඒතකොට අපි කොහොමත් අර අපේ අතරමැදි ගිණුම පාලන ගිණුම හර කරනවා. හරිද? පුතේ දැන් මේක අර කියලා දීමක්නේ. තියරි එකේ දැනුම තමයි දෙන්නේ මේ වෙලාවේ. මේක ගොඩාක් අවබෝධ වෙන්නේ ඊළඟ වීඩියෝ එකෙන් මම කරන ගණනය කිරීමත් එක්ක. හරිද? ඉතින් ඔයගලන්ට යම්කිසි දැනුමක් මේ දිත්‍ර සටහන් සම්බන්ධව මොකක් හරි නෝට් එකක් තියෙනවා නම් මේක තුලින් ගන්න. ඊළඟට අපි ගණනය කිරීමත් එක්ක මේක ගොඩාක් අපි පැහැදිලි කරගමු. හරි. ඒතර අර මම කිව්වා වගේ වැටුප් හා වේතන පාලන ගිණුම හර වෙනවා. අපේ අතරමැදි ගිණුම වගකීම් ගිණුම විදියට අපි සලකනවා. එතකොට ගෙදර ගෙරියන වැටුප නිසා අපෙන් ඒක වගකීම අඩුවීමක් විදියට පෙන්වන්න ඕන නිසා අපි ඒක හර කරනවා. පුතේ හදිස්සිය හරි සේවකයාට ඒක ගෙවුවේ නැත්තම් හිතන්නකෝ මේ මාස වැටුප ලබන මාසෙ ගෙවන්නේ කියලා. ඒ කියන්නේ තාම ගෙවලා නැහනේ. හැබැයි ගෙවිය යුතුද නැද්ද? ගෙවිය යුතුයි. එහෙනම් පුතේ ගෙවිය යුතු වැටුප් ගිණුම බැර කරනවා. ගෙවලා නැත්තම් ආයතනයක මුදලින් ගෙවලා නම් පුතේ අපි ඒකට එතකොට ගාණ අනුව ගෙව්වද නැද්ද කියන එක ගාණ මත තීරණය වෙනවා. ගෙව්වේ නැත්තම් ගෙවිය යුතු වැටුප් ගිණුම බැර කරනවා. මුදලින් ගෙවලා නම් මුදල් ගිණුම බැර කරනවා. මුදලින් ගෙව්වා කියන්නේ ව්‍යාපාරයේ මුදල් අඩු වෙනවා. මුදල් අඩු වෙනවා කියන්නේ වත්කම් අඩු වෙනවා. වත්කම් අඩු වීම බැර. ගෙවිය යුතු වැටුපක් කියන්නේ පුතේ තාම ගෙවලා නැහැ. අපි ගෙවිය යුතුයි අනාගතයේදී. ඒ කියන්නේ අපේ ව්‍යාපාරයේ වගකීම වැඩි වෙනවා. වගකීම් වැඩි වීම බැහැ. ඒතර ගාන මත ගෙවලද නැද්ද කියන එක මත පුතේ ඔයාගේ මේ කියන බැර සටහන තීරණය වෙනවා. එක්ක ගෙවිය යුතු වැටුප් ගිණුමට යනවා, එක්ක මුදල් ගිණුමට යනවා. මුදල් පාලන ගිණුමට. හරිද? එහෙනම් ඒ තමයි ශුද්ධ වැටුප සටහන් කිරීමට අදාළ දිත්ව සටහන ගිණුම්ගත කිරීම. ඊළඟට අපි කතා කරමු මං කියවනේ ආයතනයත් සේවකයා වෙනුවෙන් EPF අරමුදලට සහ ETF අරමුදලට දායක වෙනවා. එතකොට මම මේ කතාව කියන්නම් ඉස්සරහදී. දැනට අපි බලමු ආයතනය සේවකයා වෙනුවෙන් දායක වන මේ අරමුදල් දෙක කොහොමද ගිණුම්ගත කරන්නේ කියලා. මේ මම පැහැදිලිව පෙන්නලා තියෙනවා. ආයතනයේ විසින් සේවකයා වෙනුවෙන් දරන දෙයක්, ආයතනයේ විසින් සේවකයා වෙනුවෙන් දරන දෙයක් දෙකේම පෙන්නලා තියෙනවා. එහෙනම් පුතේ ඇත්තටම කිව්වොත් ආයතනය සේවකයා වෙනුවෙන් ඒකට දායක වෙනවා කියන්නේ ඒක ආයතනයට මොකද්ද? වියදම. ආයතනයට වියදම. එතකොට වියදමක් නිසා අනිවාර්යයෙන්ම EPF වියදම් ගිණුමක් මෙතනදී ඇති වෙනවා. EPF ගිණුම
වියදම් ගිණුම. මොකද වියදම ජනනය වෙනවා, වියදම් වැඩි වෙනවා, වියදම් වැඩිවීම හර. එතකොට ETF සේවක භාරකාර අරමුදල කියන්නේ පුතේ ආයතනයේ විසින් සේවකයා වෙනුවෙන් දරන වියදම. එහෙනම් එතනදී වියදම වැඩි වෙනවා, ETF වියදම් ගිණුම හර වෙනවා. වියදම ජනනය වීම පෙන්නනවා හර සටහනේ. පුතේ මම කියවනේ මේ සියල්ලම ගෙවීම කරන්නේ සේවකයා ආයතනයෙන් නික්ම යන අවස්ථාවකදී. විශ්‍රාම යෑමේදී නැත්නම් ආයතනයේ ඉඳලා වෙනත් ආයතනයේ එතනින් අස් වෙලා යද්දී තමයි අපි මේක සිද්ධ කරන්නේ ගෙවීම. ඒතර මේ ගෙවීම සිද්ධ කරන්නේ රජය විසින්. හැබැයි අපි මේක වෙන් කරගෙන යනවා. ඒ නිසා අපි තාම ගෙවලා නැහැ කියන හින්දා අපි දාන්නේ පුතේ බැර සටහන යන්නේ ගෙවිය යුතු EPF ගිණුම සහ ගෙවිය යුතු ETF ගිණුම. පුතේ මම මෙතනදී පොඩි දෙයක් කියන්න ඕනේ. සමහර ආයතනවල ප්‍රතිපත්තියක් තියෙනවා. සමහර ආයතන හැම එකකම නෙමෙයි. ඒක ආයතන මත ඩිපෙන්ඩ් වෙන්නේ. ආයතනවල සමහර වෙලාවට මේ EPF සහ ETF එක මාසෙන් මාස ලබා දෙන ආයතනක් තියෙනවා. අර කලින් කිව්වා වගේ ආයතනයේ නික්මන අවස්ථාවේදී ලබා දෙන ආයතනක් තියෙනවා. එතකොට හිතන්නකෝ ආයතනයේ සේවකයාට හදිස්සි අවස්ථාවක් වෙලා එයා ඉල්ලුවොත් කියලා අන්න ඒ වගේ තැන්වලදී දෙන අවස්ථාවක් තියෙනවා. එතකොට පුතේ ඔය ගාන ඔතනදී ඔය කියන විදියත් එක්ක බලලා ඔයගලන්ගේ ගානත් වෙනස් වෙන්න පුළුවන්. හරිද? මේක අපේ ප්‍රායෝගික ජීවිතයේදී ප්‍රායෝගිකව අපිට අත්විඳින්න තියෙන දේවල් නේ. ඒතර වාගේ ගාන ඇතුලේ හැම වෙලාවෙම ගෙවිය යුතුයි කියන කොටසම එන්නේ නැහැ. හදිස්සිය හරි ගෙවලා තිබ්බොත් ඒ අනුව අපි ඒක දාන්න ඕන. හරිද? එක්ක අපිට කියනවා භාගයක් ගෙවුවා, එක්ක භාගයක් ගෙවලා නැහැ. අර අපිට දෙන ගාන. ඕවා තමයි පුතේ පොයින්ට්ස්. මේ තියරි එක උනාට මේක කටපාඩම් කරලා ගිහලා ගානකට මුහුණ දෙන්න බෑනේ අපිට. අපි අවබෝධය තියෙන්න ඕනේ. ඒකයි වැදගත්ම පළවෙනි පොයින්ට් එක. හරිද? ඔය accounting අමාරුයි කියලා දඟලන්නේ පුතේ ඕගලන්ට බැරි කමක් නෙමෙයි. ඒ කියන්නේ ඕගලන්ගේ තේරුම් ගැනීම සහ අවබෝධය. ඕගොල්ලෝ තියරි එක ගන්න විදිය. ගොඩක් ළමයි කටපාඩමකට හුරු වුණාම බලනවා මේකත් කටපාඩම් කරලම ගොඩ දාගන්න. සාමාන්‍ය accounting කියන්නේ ඒක කරන්න අමාරු දෙයක්. ඉතින් ඒ හින්දා අවබෝධය වැදගත් වෙනවා. එතකොට ඔයගේ ගාන අනුව මේක වෙනස් වෙනවා කියන එක මතක තියාගන්න. ඉතින් අපි බලමු ඊළඟ ගානේදී මම තෝරගන්න ගානත් එක්ක මේ සියල්ලම ආවරණය වෙන විදිහේ ගානක් මම කරන්නම්. එතකොට ඔයගලන්ට අවබෝධ වෙයි. එතනදී පැහැදිලි වෙයි කොයි වගේද මේ ප්‍රශ්න අහන්නේ කියන දේ. එතකොට කොහොමද මේ ඉගෙන ගන්න තියරි එක ඇප්ලයි කරන්නේ කියන දේ. මොකද අපි තියරි කියලා පුතේ අපිට ලොකු දෙයක් ඉගෙන ගන්න නෑනේ. හරිම සරලව කෙටියෙන් පැහැදිලිව. දැන් මේ බලන්න මගේ නෝට් එක උනත් මේක ඡේද ගණන් දෙනවට වඩා මේ විදිහේ පැහැදිලි නෝට් එකක් තිබ්බොත් ඕනම ළමයෙක් එක ප්‍රයෝජනවත්. තේරෙනවා. අර අපිට ගොඩාක් දකින්නට වඩා අපි පොඩ්ඩක් දකින්නකොට අපිට ඒක මනසට සැහැල්ලුවක් නේ. ඒ වගේ තමයි. අපි ඉගෙන ගන්නකොටත් පුතේ හරි විදියට ඉගෙන ගන්න ඕනේ. හැබැයි හොඳ අවබෝධයකින්. හරියට කටපාඩම නෙමෙයි. ඒක මම මෙතනදී කිසිසේත්ම කතා කරන්නේ නැහැ. මම කවදාවත් කියන්නේ නැහැ මේ විතර සටහන් කටපාඩම් කරන්න කියලා. පුතේ ප්‍රායෝගිකව හිතන්න. ගිණුම ගැන අවබෝධයක් ගන්න. මේක මොන ගිණුමක්ද? මේක ඇයි මෙහෙට යන්නේ? ඇයි මේක හර වෙන්නේ? ඇයි මේක බැර වෙන්නේ? ඔය අවබෝධය තියෙනවා නම් පුතේ අපිට කටපාඩම් කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද accounting කියන්නේ එදිනෙදා ජීවිතයේදී ප්‍රායෝගිකව අත්විඳින දෙයක්. ඉතින් ඒක ඒ ප්‍රායෝගික අත්දැකීම් තුලින්ම ගොඩනගා ගන්න පුළුවන් නම් පුතේ මේක ඔයාට පහසුම සබ්ජෙක්ට් එක වෙනවා. ඒ වගේම තමයි මේක අතහැර ගන්න බැරි සබ්ජෙක්ට් එක වෙනවා කියන දේ මම 100,000ක් ෂුවර්. මේක හරියට අල්ලගන්න ළමෙක්ට. ඉතින් අර එපා වුණොත් එපා වුණාම තමයි ඒක අල්ලගත්තොත් අතහැර ගන්නම බැරිම සබ්ජෙක්ට් එක බවට පත් වෙනවා ඇත්තටම accounting කියන සබ්ජෙක්ට් එක. ඒකයි අර
ඕනම දෙයක් කතා කරද්දී ඕනම දෙයක් එක්ක අපි සම්බන්ධ වෙද්දී හරි අවබෝධයෙන් අපි ඒ අදාළ කොටස් ටික ඔළුවට ගත යුතුයි. ඉතින් අද දවසේ මම මේ කතා කරේ වැටුප් ලේඛනයේ කියන කොටස පිළියෙල කිරීම තියරි ටික විතරයි. ඒතකොට මෙතනදී ශ්‍රම පිරිවැය කියන කොටසම දැන් ආවරණය වෙනවා. එතකොට මේ වෙද්දී මම වීඩියෝ 3ක් හරහා ශ්‍රම පිරිවැය ආවරණය කරලා තිනවා මාතෘකා 3කට කඩලා. ඒක ඔයගලගේ පහසුවට. එතකොට ඊළඟ වීඩියෝ එක හරහා මම ශ්‍රම පිරිවැය සම්බන්ධ ගණනය කිරීමක් තමයි පැහැදිලි කරන්නේ. එතකොට ඒ වීඩියෝ 3 බලලා ගණනය කිරීමත් එක්ක ඔයගලන්ට පුළුවන් හොඳ අවබෝධයක් ගන්න. එහෙනම් පුතේ අදට මම මෙතනින් නතර කරනවා. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එක හරහා සම්බන්ධ වෙමු.